ආයිබෝවන් මේ අපිට පුතේ අද අපි ගිය සතියේ ප්‍රතිශත ඉවර කරා ප්‍රතිශත වලට කලින් තියෙන පාඩම අනුපාත. ඉතින් ඒකින්ද අපි අනුපාත කරලා ඉනිමු අපි මේ පිළිවෙලට කරගෙන යන්. ඒකින්ද මම හිතන්නේ තුන්වෙනි වාරේ පළවෙනි පාඩම. එතකොට ලියා ගන්න ප්‍රධාන මාතෘකාව අනුපාත. මාතෘකාවට රතු පෑනෙන් ඉරි දෙකක් අඳින්න. දිනේ දාගන්න අද මතක ඇතුව දිනේ දාන්න. රයිට්. අපි අනුපාත ගැන සාකච්ඡා කරන්න කලින් ඔයගොල්ලන් 6 දිත් අනුපාත කරලා තියෙන මම 6 පන්තියේ ඉඳලම සාකච්ඡා කරන්නම්. එතකොට මේ අනුපාත එදිනදා ජීවිතයේදී භාවිතා වන අවස්ථා ඉගෙන ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේක මේ මොකක්ද කියලා පැහැදිලිවම තේරෙනවා. ලියන අනුමාතෘකාවක් අනුපාත භාවිත වන අවස්ථා අනුමාතෘකාව ලියලා රතු පෑනෙන් එක ඉරක් අඳින්න. රතු පෑනෙන් එක ඉරක් අඳින්න. එක සිමෙන්ති බදාම සකස් කිරීමේදී වැලි හා සිමෙන්ති මිශ්‍ර කිරීම මේ අනුපාත පාඩම හරි වැදගත්. ගණන් පෙල්ලුනොත් අනුපාත තමයි කවදා හරි කරන්න වෙන්නේ පිරිමි ළමයින්ට. මම කියපු දේ තේරුණාද? ගණිතය කියන විෂය අසමත් වුණොත් ජීවිතේ හැමදාමත් කරන්න වෙන්නේ අනුපාත. රයිට්. මේකත් දැනගෙන ඉඳ ගමන්නේ. ඊට පස්සේ ලියන්න කොන්ක්‍රීට් මිශ්‍රණයක්. දෙවෙනි එක කොන්ක්‍රීට් මිශ්‍රණයක් සකස් කිරීමේදී වැලි සිමෙන්ති හා කොන්ක්‍රීට් ගල් මිශ්‍ර කිරීම 3 කේක් සෑදීමේදී බටර් සීනි හා පිටි මිශ්‍ර කිරීම ඊළඟ එක පළතුරු යුෂ හා ජලය මිශ්‍ර කර බීම සෑදීමේදී රයිට්. ඔය විදියට තව ඔයගොල්ලන් දන්නවා කඩෙන් ගේන තින්ත ගෙනල්ලා අපි දුමු පොඩි මේ කලවොෂ් එකක් තීන්ත ගානවා ගෙදර. එතකොට
ගෙනාපු ගමන් අරක බකට් එක ඇරියා ගානවද පින්සලේ නෑ අන්න ගෙනාපු ගමන් බකට් එකේ අනිත් පැත්ත හරවල බලනවා අර කඩදාසිය දිහා බලන එකේ කියනවා තින්ත කොටස් මෙච්චරකට ජලය කොටස් මෙච්චර එකතු කරන්න කියලා කියනවා ඊට පස්සේ අපි ජලය දිය කරගන්නවා නැත්තම් අපට ඕන තරම් ජලය අරගෙන දිය කරන්න බෑ එහෙම වුණොත් තීන්ත ගානකොට ඒවා මොකද වෙන්නේ පුතේ ගන්න පුළුවන් බ්‍රෂ් එකට අරගෙන බේරෙනවා හරියටම අර මිශ්‍රණය හදා ගන්න ඕන එහෙනම් ජලය කොටස් මෙච්චරකට තීන්ත කොටස් මෙච්චරක් දාන්න ඕන කියලා කියනවා තේරුණාද ඔන්න එක ඔළුවේ තියාගන්න ඈ රයිට් ඊට ලියා ගන්න තර ලකුණක් දාලා ලියන්න එකම ඒකකයකින් දක්වා ඇති එකම ඒකකයකින් දක්වා ඇති එකම ඒකකයකින් දක්වා ඇති රාශි දෙකක හෝ ඊට වැඩි ගණනක ප්‍රමාණ අතර සංඛ්‍යාත්මක සම්බන්ධතාව රතුපෑනෙන් ලියාගන්න අනුපාතයක් ලෙස හැඳින්වේ අනුපාතයක් කියන වචනේ රතුපෑනෙන් අනුපාතයක් ලෙස හැඳින්වේ right ප්‍රශ්නාංක 1 පහත දැක්වෙන එක් අනුපාත සඳහා පහත දැක්වෙන එක් අනුපාත සඳහා තුල්‍ය අනුපාත ලියන්න තුල්‍ය අනුපාත ලියන්න රෝමන් එක දැන් සාමාන්‍යයෙන් බදාම අනනකොට සිමෙන්ති මොන කොහමද මනින් තාච්චි වලින් තමයි මයින් එතකොට සිමෙන්ති තාච්චි එකක් ගන්නකොට වැලි තාච්චි 4ක් ඕන අපි බාසුන එක්කෙනෙක් ගාවට ගිහිල්ලා ඇහුවොත් මේ කොහමද බාසුන නැහැ ඔයගොල්ලෝ මේ බදාම මිශ්‍රණය ගන්න කියලා ටක් ගාලා කියනවා 1:4යි කියලා 1:4යි කියලා කියන්නේ 1:4යි කියන්නේ ගණිතයෙන් ලියන්නේ මෙහෙමයි. එයා ගණිතය දන්නේ නැහැ. ඒ වුණාට එයා කියන්නේ එහෙම 1:4යි. මම මේ ළඟදී ඇහුවා කොහමද බාසුන් නැහැ ගල් කුඩු මිශ්‍ර කරන්නේ? එයා කිව්වා බදාම හදනකොට ගල් කුඩු දැන් වැලි ටිකක් ගණන්නේ. වැලි ටිකක් ගණන් වෙනකොට මිනිස්සු ගල් කුඩු වලට පුරුදු වුණා. දැන් සමහරක් වෙලාවට කපරාරු කරනකොට මේ ඔය විශේෂයෙන්ම එළිය බිත්ති අරව මේවා ගල් කුඩු තමයි භාවිත කරන්නේ. ගල් කුඩු ටිකක් ලාභයි පුතේ වැලි වලට සාපේක්ෂව. මම අහුවා ගල් කුඩු කොහොමද භාවිත කරන්නේ? සර් 1:5යි කෝ 1:5යි. ඒ කියන්නේ මොකද්ද? 1:5යි කියන්නේ සිමෙන්ති තාච්චි එකක් භාවිත කරනකොට ගල් කුඩු කොච්චරද භාවිත කරන්නේ? තාච්චි 5ක්. එතකොට තුල්‍ය අනුපාත අපි හිතමු සිමෙන්ති තාච්චි දෙකක් පාවිච්චි කරනවා. සිමෙන්ති තාච්චි දෙකක්. එතකොට ගල් තාච්චි 4ක් දාලා හරියනවද? නෑ. එතකොට සමහරක් විට ඉක්මනින් හයි වෙන්න බලනවා. සිමෙන්ති වැඩි වෙන්න බදාම මිශ්‍රණය හයි වෙන්න බලනවා.
තේරුණාද? ඉක්මනින් බිත්තියේ බදාම ගහන්න කලින් පොළොවේදී මේ බිමදිම මේක හයි වෙන්න පුළුවන් සිමෙන්ති වැඩි වෙලා. අන්න එතකොට එයා දන්නෝ වැලි තාච්චි එකකට සිමෙන්ති තාච්චි එකකට වැලි තාච්චි කීයද දාන්නේ? 4ක්. එහෙනම් සිමෙන්ති තාච්චි දෙකකට වැලි තාච්චි කීයක් දාන්න ඕනද? ඇහෙන්නේ? 8යි. අන්න අපි මේකට කියනවා මෙයාට තුල්්‍ය අනුපාතයක් කියලා. ලොකු දෙයක් නෑ පුතේ. දෙක මං කිව්වා සිමෙන්ති තාච්චි එකකට ගල් කුඩු තාච්චි 5ක් දාන බදාම මිශ්‍රණයක් හදනකොට එහෙනම් අපි හිතමු සිමෙන්ති තාච්චි 3ක් ගත්තා. එහෙනම් සිමෙන්ති තාච්චි 3ක් ගත්තොත් ගල් කුඩු තාච්චි කීයක්ද ඕනේ? ඇහෙන්නේ අයියෙන් කියන්නේ. කො අම්මලා තාත්තලා ළඟදී Taman දන්නවයි කියලා පෙන්නන්න අම්මලා තාත්තලාට වැලි තාච්චි නෙවෙයි සිමෙන්ති තාච්චි 3ක් ගත්තොත් ගල් කුඩු තාච්චි කීයක් ඕනද? අයියෙන් කියන බලන්න. හරි. කොහොම හොඳයි 15ක් ඕන. අන්න 1:5ට තුල්්‍ය අනුපාතයක් ලිව්වා. දැන් හරි සරලයි. මොකද කරන්නේ? තුල්්‍ය අනුපාත ලියන්නේ කොහමද? එකම සංඛ්‍යාවෙන් ගුණ කරන්න. 1 2කින් ගුණ කරොත් 2යි, 4 2කින් ගුණ කරොත් 8යි, 1 3ෙන් ගුණ කරොත් 3යි, 5 3ෙන් ගුණ කරොත් 3ෙන් ගුණ කරොත් 15යි. තුන්වෙනි එක කොන්ක්‍රීට් හදනකොට මෙන්න මෙහෙමයි අනන්නේ. කොන්ක්‍රීට් වලට මොනවද ඕනේ? සිමෙන්ති ඕන, වැලි ඕන, ගල් ඕන, මෙටල්. සිමෙන්ති කොට් එක තියෙන තාච්චි 5ක්. සිමෙන්ති තාච්චි 5ක් තියෙනවා. ඒකට සාමාන්‍යයෙන් දානවා වැලි 12ක්. වැලි 12ක්. ගල් දානවා 15ක්. මේවා දැනගන්න ගුව ගණන් පෙහෙල්ලුනොත් අනුපාත තමයි කරන්න වෙන්නේ ජීවිතේම හරි දුකක්. රයිට්. සිමෙන්ති 5යි, වැලි 12යි, කොන්ක්‍රීට් ගල් 15යි. දැන් සිමෙන්ති කොට්ට 2ක් දානවා. හෙඩ් බාස් උනේ ඇවිල්ලා කියනවා සිමෙන්ති කොට්ට 2ක් දාලා අන්න කොටක් ගාලා ඕක වැඩ ඉක්මන් කරන්නකෝ කියලා. එතකොට සිමෙන්ති කොට්ට 2ක් දානවා කියන්නේ තාච්චු කීයක් දානවද? 10ක් දානකොට මේවත් ඒ වගේම වැඩි වෙනවා. රයිට්. ලියන්න බලන්න. කල්පනා කරලා ලියන්න බලන්න. වැලි කීයද මෙටල් කීයද කියලා. රයිට්. බොහොම හොඳයි. 24යි 30යි. අන්න 5 12 15ට තුල්්‍ය අනුපාත ලිව්වා අපි. දැන් පුතේ මම ඕගලන්ට තව ගණන් 3ක් දෙන්නම්. ඉක්මනින් ලියන්න. තුල්්‍ය අනුපාත 4 තමන් කැමති සංඛ්‍යාවකින් ගුණ කරන්න. 5 රයිට්. තග්ගාලියන් උත්තරේ
උත්තර ලියන්න. තමන් කැමති සංඛ්‍යාවෙන් ගුණ කරලා ලියන්න. right. හරි. අපි මේක ගුණ කරමු 5න් 20යි 35යි. මේක ගුණ කරමු 3න් 18යි 33යි. ඔයගලන්ට වෙන වෙන උත්තර එන්න පුළුවන්. ඇයි තමන් වෙන සංඛ්‍යාවලින් ගුණ කරොත් වෙනත් උත්තර. මේක ගුණ කරමු 8න් 32යි 24යි 56යි. ඔයගලන්ගේ උත්තර නැවත බලලා හරි දාගන්න. අම්මලා තාත්තලා ළඟ ඉන්නවනම් අම්මලා තාත්තලා චුට්ටක් බලලා දරුවන්ට උදව් කරන්න. එකම මේ අගයන් දෙකම එකම සංඛ්‍යාවෙන් ගුණ කරලා තියෙනවා නම් හරි. එච්චරයි. ලියාගන්න ප්‍රශ්නාංක 2. පහත දැක්කෙන එක් එක් අනුපාත පහත දැක්කෙන එක් එක් අනුපාත සරලම ආකාරයෙන් දක්වන්න. සරලම ආකාරයෙන් දක්වන්න. සරලම ආකාරයෙන් සරලම ආකාරයෙන් දක්වන්න. සරලම ආකාරයෙන් දක්වන්න. හරි. එතකොට ප්‍රශ්නාංක 2 පළවෙනි කොටස. ප්‍රශ්නාංක 2 පළවෙනි කොටස. හතරානු 10. හතරානු 10. එතකොට මෙන්න මේ අගයන් දෙකම බෙදෙන අගයක් ගැන කල්පනා කරන්න. එකෙන් බෙදුවොත් මේකමනෙන් එක හැර වෙනත් අගයක් ගැන. දෙකෙන් බෙදෙන. එහෙනම් 4 දෙකෙන් බෙදුවොත් 2යි 10 දෙකෙන් බෙදුවොත් 5යි. ආයි බෙදෙන්නේ නැති හින්දා මේ දෙකම බෙදෙන වෙනත් එක හැර වෙනත් අගයක් නැති හින්දා මේ උත්තරේට ඉරියන්දින් 2. අටානු 6. රයිට්. බෙදන්න බලන්න පුතේ. බෙදන්න බැරි වෙන තෙක් බෙදන්න. කීයද බෙදෙන්නේ? 4න්. 4න් බෙදන්න මෙයා පුළුවන්, මෙයා බෙදෙන්නේ නැහැ. එහෙනම් 4 හරියන්නේ නැහැ. 3. මෙයා බෙදෙන, මෙයා බෙදෙන්නේ නැහැ. එහෙනම් 2. 8 දෙකෙන් බෙදුවොත් 4යි, 6 දෙකෙන් බෙදුවොත් 3යි. ආයෙ බෙදෙන්නේ නැහැ. එහෙනම් උත්තරේ දෙයක් අඳින්න. 20/15 කීයද බෙදෙන්නේ? කීයද බෙදෙන්නේ? දෙකම 3න්. මෙයා බෙදෙන, මෙයා බෙදෙන්නේ නැහැ. 5න්. හරි. 4ක් 4යි 4 3යි. ආයෙ බෙදෙන්නේ නැහැ. 24/18 කීයද බෙදෙන්නේ? දෙකෙන්. බෙදමු. 12යි දෙකෙන් බෙදුවොත් 9යි. කවුරු හරි කෙනෙක් මේ උත්තරේට ඉරි අඳිනවා. හරිද වැරදිද? වැරදි. ඇයි මේ 12යි මේ 9යි ආයි බෙදෙනවා. ආයි බෙදෙනවා. අන්න එහෙනම්
තුනෙන් බෙදෙනවා 4යි 3යි 5 12 18 24 මේ තුනම බෙදෙන අගයක් කියන්නේ 4 බෑ 4 ගන්න බෑ ඇයි ඒ 18 බෙදෙන්නේ නැහැ අපි පුළුවන් එකෙන් බෙදමු දෙකෙන් බෙදමු 6යි 9යි 12යි මේ උත්තරේ ඉරියන් දින්න පුළුවන්ද ඇහෙන්නේ බෑ ඉරියන් දින්න ඇයි බැරි ආයි බෙදන මේ තුනම තුනෙන් 3 අරක් 2යි 3 අරක් 3යි 3 අරක් 4යි සරල ආයි බෙදෙන්නේ ඒකෙන්ද උත්තරේ ඉරියන් දින්න රයිට් මේ ගාන ටක් ගාලා හදන්න බලන්න 18 30 36 රයිට් හදලා ගන්න බලන්න කියන බෙදෙන්න පුතේ දෙකෙන් බෙදන්න පුළුවන් ඒ වගේම තුනෙන් බෙදන්න පුළුවන් ඒ වගේම හයෙන් බෙදන්නත් පුළුවන් කාට හරි වන්නම් එකවර හයෙන් බෙදනවා 3යි 6 වරක් 5යි 6 වරක් 6යි අන්න එහෙනම් උත්තරේ 3 අනු 5 අනු 6 උත්තරය අපෝ හරිදාගන්න ලියාගන්න මාතෘකාව දෙන ලද ප්‍රමාණයක් දෙන ලද ප්‍රමාණයක් අනුපාතයකට අනුව බෙදා දැක්වීම රතු පෑනෙන් එක ඉරක් අඳින්න මාතෘකාවට ප්‍රශ්නාංක 3 ප්‍රශ්නාංක 3 ලියාගන්න රුපියල් 600ක මුදලක් රුපියල් 600ක මුදලක් දෙක අනු තුන අනුපාතයට සජිත් හා නාමල් අතර බෙදූ විට එක් අයට ලැබෙන මුදල වෙන වෙනම සොයන්න අයට ලැබෙන මුදල වෙන වෙනම සොයන්න right මෙන්න තියෙනවා මෙහෙම ලියන්න පිළිතුරු දැන් රුපියල් 600ක සල්ලි මල්ලක් තියෙනවා
දැන් එතකොට මේ අහිංසකයෝ දෙන්නෙක් රුපියල් 600ක් හම්බෙලා ඉස්කෝලේ ඇරලා යනකොට පර්ස් එකක් වැටලා තියලා පර්ස් එකට ගහලා නෙමෙයි පුතේ පර්ස් එකක් වැටලා තියලා ඒ පර්ස් එකේ දෙන්න එකට තමයි කොහෙද ඉස්කෝලේ ඒගොල්ලෝ ඉස්කෝලේ දිනවනේ ඒකට යන ගමන් රුපියල් 600ක මුදලක් හම්බ වෙනවා එතකොට පර්ස් එක දැකලා තියෙන්නේ නාමල් දැක්කන් නාමල් කියනවා මමනේ දැක්කේ ඒකෙන්ද මට වැඩිපුර ඕන ඔය ඇඳ ගත්තට කමන්නේ ඇඳ ගත්ත සජිත් එහෙම වැඩි අරව මේව හිතන්න බෑ වෙන පිටය මම වෙන දෙයක් නෙවෙයි කියන්නේ මම ඉස්කෝලේ යනකොට දෙන්නෙක් යාළුවෝ දෙන්නෙක් මෙහෙම සල්ලි බෙදා ගන්න ඕන දැන් මේ 600 එක් කෙනාට ලැබෙන මුදල අහන්න එන ලියන්නේ මාත් එක්කම වගන්ති මේ විදියට රූපයක් ඇඳ ගන්න ඔය විදියට රූපයක් ඇඳ ගන්න ලියන්න මාත් එක්කම එක්ක මම ලියනකන් ඉඳලා ලියන්න සජිත්ට ලැබෙන මුදල භාගයක් ලෙස සජිත්ට ලැබෙන මුදල භාගයක් ලෙස ගන්න මෙහෙමයි 2යි 3යි එකතු කරලා 5න් පංගු 2යි 5න් පංගු 2යි එම නිසා පේලි දෙකකට ලියා ගන්න සජිත්ට ලැබෙන මුදල ලස්සනට සමාන ගුණ ගන්න මෙන්න මේ 5න් 2 ගුණ කරන්න පුතේ 600න් දෙවරක් 600 දෙකේව 600ක් 600 ලියන්න මේ දෙක ලියන ලෙවල් එකේ 1200යි එයා බෙදන්න කීයෙන්ද 5න් එයා බෙදන්න 5න් පැත්තකින් පැන්සලෙන් මෙතන බෙදන්න එපා පැත්තකින් 1200 බෙදන්න 5න් 5 2 10යි 20ට 4යි 20යි බිංදුවයි අන්න එහෙනම් උත්තරේ ලියන්න අහිංසක සජිත්ට හම්බෙනවා කීයද රුපියල් 240ක් රුපියල් 240ක් එක එක්කෙනාට ලැබෙන මුදල් වෙනම හොයන්න නාමල්ට ලැබෙන මුදල භාගයක් ලෙස 2යි 3යි එකතු කරා එහෙනම් ඒකෙන් පංගු 3ක් එම නිසා නාමල්ට ලැබෙන මුදල අදාළ භාගය ගුණ කරන්න මුළු මුදලෙන් රුපියල් 600න් රයිට් දැන් පුළුවන් විදියට සුළු කරලා ගන්න බලන්න අර වගේම 3 600න් ගුණ කරලා එයා බෙදන්න කීයෙන්ද 5න්
තුනේම 600ක් කීයද? 1800යි. එයා බෙදෙන 5න් 1800 5න් බෙදුවොත් පස්සරක් 3.15යි 30ට 6යි බිංදුවයි කීය දෙන්නේ? රුපියල් 360යි රුපියල් 360යි. අපට ආපු මේ උත්තර නිවැරදි කියලා දැනගන්න පුළුවන් 240යි 360යි එකතු කරාම කීයක් දෙන්න ඕනේ? 600ක් එන්න ඕන. 600ක් එන්න ඕන. 240ට 360ක් එකතු කරාම 600යි. රයිට්. ප්‍රශ්නාංක 4 ප්‍රශ්නාංක 4 ලියාගන්න. ගජමිතුරන් වන මෛත්‍රී සහ රනිල් දෙදෙනා එක්ව කැඩූ නිවසක අඹ ගසකින් කැඩූ ගෙඩි ගණන 80කි. ගෙඩි ගණන 80කි. ඒවා 3:5 අනුපාතයට 3:5 අනුපාතයට බෙදාගත්තේ නම් එක එක්කෙනාට ලැබෙන අඹ ප්‍රමාණය වෙන වෙනම සොයන්න. එක් අයට ලැබෙන අඹ ප්‍රමාණ වෙන වෙනම සොයන්න. දැන් ඔකෙන් තව ප්‍රශ්න අහන්නත් පුළුවන්. එතකොට අපි හිතමු අඹ කඩන්න ගහට නගිනකොට ගහට නගින එක්කෙනාට තමයි වැඩිපුර හම්බෙන්නේ. ඇයි ඒ? ගහෙන් වැටුනොත් නිකන් හරි. එතකොට යාට අවදානමක් තියෙනවා. ඉතින් ඒ අවදානම වැඩි හින්දා රනිල් කියන මට වැඩියෙන් ඕන. මෛත්‍රී ගහයට අඹ හින්දිනවා. බෑග් එකට දාන වගේ වැඩ තමයි මෛත්‍රී කරන්නේ. රනිල් තමයි ගහට නැගලා අඹ කඩන්නේ. එහෙනම් එතකොට රනිල් කියනවා මට වැඩිපුර අඹ ඕන. එතකොට මෛත්‍රී කියන එහෙනම් ඔයා ගෙඩි 5ක් ගන්නකො. මට එතකොට 3ක් දෙන්නකො. තේරුණාද? ඒ කියන්නේ දෙන්න අතර අඹ බෙදාගන්නේ මොන අනුපාතයටද? 3:5 අනුපාතයට. රයිට්. අඳින්න පුතේ අඹ ගොඩක්. නිකන් අඳින්න අඹ ගොඩක්.
මෛත්‍රී රනිල් ගෙදරක නිවසක තියෙන අඹය සමහරක් ඊට ඉතින් අල්ලපු ගෙදර දන්නේ නැහැ අපිට ඒ වැඩක් නැහැ හරිද හොරාට කැඩුව දන්නේ නැහැ හැබැයි දෙන්න බෙදාගන්නේ කොහොමද 3:5 අනුපාතයට right එහෙනම් දැන් එක එක්කෙනාට ලැබෙන අඹ ගෙඩි ගණන වෙන වෙනම සොයන්න කියනවා මේකෙන් තව වෙන ප්‍රශ්න අහන්නත් පුළුවන් රනිල්ට ලැබෙන අඹ ගෙඩි ගණන සොයන්න හරිද ඒ වගේම මෛත්‍රීට ලැබෙන අඹ ගෙඩි ගණන සොයන්න තව අහන්න පුළුවන් මෛත්‍රීට වඩා රනිල්ට ලැබෙන අඹ ගෙඩි ගණන කීයද තව අහන්න පුළුවන් රනිල්ට වඩා අඩුවෙන් අඹ ගෙඩි කීයක් අඩුවෙන් මෛත්‍රීට ලැබේද කියලා. තේරුණාද? තව මීට වඩා දුර ගෙනියන්න පුළුවන් ප්‍රශ්නයක්. අඹ ගෙඩිය මෙච්චරයි රනිල්ට ලැබෙන මුදල කීයද? මෛත්‍රීට ලැබෙන මුදල කීයද? තේරුණාද? ඒකින්ද හැබැයි මූල ධර්මය එකයි. එහෙනම් ඉස්සෙල්ලම ලියන්න එක එක්කෙනාට ලැබෙන අඹ ගෙඩි ගන්න හොයලා ඉඳිමු. මෙතෙන්දි ගානේ කියන්නේත් ඒක. එහෙනම් ලියන්න මෛත්‍රීට ලැබෙන අඹ ප්‍රමාණය භාගයක් ලෙස 3.5 එකතු කරලා ඒකෙන් කීයක් හම්බෙනවද බලන්න 8න් 3යි එම නිසා මෛත්‍රීට ලැබෙන අඹ ප්‍රමාණය මුළු ප්‍රමාණයක් දෙදෙනෙක් අතර බෙදීම අටවරක් 3 24යි 2400යි ඒක 8ෙන් බෙදුවොත් 800 නෙවෙයි 80යි කියද හම්බෙන්නේ පුතේ 30යි රයිට් ඒ මෛත්‍රීට දැන් හොයන්න බලන්න ඕගොල්ලන් රනිල්ට ලැබෙන අඹ ප්‍රමාණය රනිල්ට ලැබෙන අඹ ප්‍රමාණය ලියන්න ඕනේ මොකද්ද? රනිල්ට ලැබෙන අඹ ප්‍රමාණය භාගයක් ලෙස 8න් 5යි එම නිසා රනිල්ට ලැබෙන
අඹ ප්‍රමාණය රනිල්ට ලැබෙන අඹ ප්‍රමාණය මේ 8න් 5 ගුණ කරන්න 80න් 5 80ක් 400යි 408න් බෙදුවොත් යෙදෙන්නේ 50යි 50යි 30යි බෙදුවට පස්සේ එකතු කරාට පස්සේ 80යි මේ උත්තරය ආපු අය හරිදාගන්න right එහෙනම් ඔයගොල්ලන් මීට අදාළ අභ්‍යාසය හදන්න ගෙදරදී 21යි 1යි 21යි 1යි 21යි 2යි 21යි 1යි 21යි 2යි අපි දැන් අලුත් කොටසකට දැන් අපි මෙතෙන්දි කරේ පුතේ මුළු ප්‍රමාණය දෙන්නෙක් අතර බෙදුවා මේ විදිහට බෙදන්න පුළුවන් දේවල් තියෙනවා මොනවද අපි හිතමු ලොකු ඉඩමක් තියෙනවා හරිද අක්කර 20ක් ගෙදර ඉන්න ළමයි 3 දෙනෙක් ගෑල් ළමයි දෙන්නයි පුතෙක් ඉන්න සාමාන්‍යයෙන් ගෙදර ඉන්න දෙමාපියෝ වැඩි කොටසක් දෙන්නේ කාටද තමන්ගේ පුතාට ඊට පස්සේ ඉතුරු ටික ගෑල් ළමයි දෙන්න අතර සමසේ බෙදලා දෙනවා තේරුණාද අන්න අහන්න පුළුවන් එක් අයට ලැබෙන ඉඩම් ප්‍රමාණ සොයන්න කියලා හරිද right අන්න ඒ වගේ ගණන් අහන්න පුළුවන් ලියා ගන්න අනුමාත්‍රකාව අනුපාතයක එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇති විට එක් පදයකට අදාළ ප්‍රමාණ දී ඇති විට මුළු ප්‍රමාණය සෙවීම right ප්‍රශ්නාංක 1 2 3 4 5 ලියා ගන්න ලියාගන්න කිසියම් මුදලක් අනුරහා විමල් අතර කිසියම් මුදලක් අනුරහා විමල් අතර 4 අනුපාතයට බෙදාගත්තේ නම් අනුපාතයට බෙදූ විට විමල්ට ලැබුණ මුදල අනුපාතයට බෙදූ විට විමල්ට ලැබුණ මුදල රුපියල් 560කි බෙදූ මුළු මුදල සොයන්න right
එහෙනම් ප්‍රශ්න අංක 5 පිළිතුරු ලියන්න මාත් එක්ක මේ විදියට අනුර සහ විමල් බෙදා ගන්නවා යම් කිසි මුදලක් 4:7 අනුපාතයට. එතකොට මෙයාට ලැබෙනවා 560ක්. ඔය විදිහටම ලියා ගන්න යටින් 560ක් ලැබෙනවා. ආනෝ මේ දෙන්න අතර බෙදූ මුළු මුදල කීයද කියලා. එහෙනම් අපි හොයාගන්න ඕන මොකද්ද පුතේ? මෙන්න මේ අනුර මහත්තයට හම්බුන කොටස. මේ තියෙන්නේ විමල් මහත්තයාගේ කොටස. සෝරි විමල් ළමයාගේ කොටස. තේරුණාද? එතකොට හදන්නේ මෙහෙමයි. මේ 560 හැදිලා තියෙන්නේ මේ 7ට මොකක් වෙලාද? මෙන්න මේ විදිහට වක්‍ර රේඛාවක් දාගෙන ඊතලයක් දාන්න. 7ට මොකක් වෙලාද 560ක් හැදෙන්නේ? ඒක කරන්න මෙහෙමයි. 560 බෙදන්න 7ෙන්. 7ෙන් බෙදුවොත් 7ට 7 56ට 8යි 80යි. එහෙනම් 560 හැදෙන්නේ 7 කීයෙන් ගුණ වෙලාද? 80ෙන් ගුණ වෙලා. 7 80ක් 560යි. එහෙනම් මොකද කරන්නේ? මෙන්න මේ 4ක් ගුණ කරන්න 80ෙන් 4ක් ගුණ කරන්න 80ෙන් රයිට් ගුණ කරලා ගන්න බයන උත්තරේ. කියදෙන පුතේ 4 වරක් බිඳුව බිඳුවයි 4 වරක් 8 32යි 320යි. එහෙනම් විමල්ට 560ක් ලැබෙනකොට විමල්ට වඩා අඩු වෙන්නේ අනුරට ලැබෙන්නේ. අපි දැන් නිකන් මෙහෙම බෙදමු. විමල්ට රුපියල් 7ක් හම්බෙනකොට අනුරට හම්බෙන්නේ කීයද? රුපියල් 4ක්. එහෙනම් අනිවාර්යෙන් හැමදෙස්සෙම විමල්ට ලැබෙන මුදලට වඩා අනුරට ලැබෙන මුදල අඩු වෙන්න ඕනේ. එහෙනම් අනුරට ලැබෙන මුදල 320. එම නිසා මුළු මුදල අහන්නේ බෙදු මුළු මුදල 560ට එකතු කරන්න 320ක් එක්ක 320ට එකතු කරන්න 560ක් රුපියල් 0යි 6යි 2යි 8යි 5යි 3යි 8යි. එනම් බෙදූ මුදල කීයද? බෙදූ මුදල කීයද? 8යි මේ 880යි. ඊළඟට ලියන්න කේක් සෑදීමේදී පිටිහාසීනි දෙක අනු එක අනුපාතයට මිශ්‍ර කෙරේ. 2:1 අනුපාතයට මිශ්‍ර කෙරේ. කේක් මිශ්‍රණයකට
සීනි ග්‍රෑම් 750ක් සීනි ග්‍රෑම් 750ක් සීනි ග්‍රෑම් 750ක් එකතු කරන්නේ නම් කේක් මිශ්‍රණයේ මුළු ස්කන්ධය සොයන්න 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 ප්‍රශ්නාංක 6 පිළිතුරු ප්‍රශ්න 6 කියලා ප්‍රශ්න ලියලා ඇති කේක් මිශ්‍රණයක් හදනකොට පිටි සහ සීනි පිටි කොටස් දෙකකට සීනි කොටස් එකක් දානවා. එතකොට මේ ගමන් ලියා ගන්න පුතේ. පිටි අණු සීනි 2:1 අනුපාතයට මිශ්‍ර කරනවා. ඊට පස්සේ ගාන කියන මොකද්ද? සීනි ග්‍රෑම් 750ක් එකතු කරනවා. සීනි ග්‍රෑම් 750ක් එකතු කරන එහෙනම් සීනියට ලියන්න 750 ආනවා. එතකොට අනිවාර්යෙන් සීනි ටික වැඩි වෙන්න පිටි ටිකත් මොකද වෙන්න ඕනේ? වැඩි වෙන්න ඕන. අනිවාර්යෙන් මේ 750ට වඩා මේ ප්‍රමාණය වැඩි වෙන්න ඕන. අයියේ පිටි කොටස් දෙකකට තමයි සීනි කොටස් එකක් දාන්න. හරිද? සීනි ග්‍රෑම් 750ක් එකතු කරනවායි කියලා හිතමු. එතකොට පුතේ කල්පනා කරන්න මෙන්න මෙයා කීයෙන් ගුණ වෙලාද මෙයා හැදිලා තියෙන්නේ. මේ විදිහට වක්‍ර රේඛාවක් දාලා ඉතලයක් දාන්න. කීයෙන් ගුණ වෙලාද? 750න්. එහෙනම් මෙයත් ගුණ කරන්න 750න් 750න් දෙවරක් 750 කීයද? 1500යි. යටින් ලියන්නේ එම නිසා 33 කේක් මිශ්‍රණයේ මුළු ස්කන්ධය කේක් මිශ්‍රණයේ මුළු ස්කන්ධය 1500ට එකතු කරන්න 750ක් කිය දෙන්නේ 2250යි G 2250යි G. හරිද පුතේ? ලියාගන්න මාතෘකාව
අනුපාතයකට අදාළ එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇති විට එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇති විට එක් පදයකට අදාළ ප්‍රමාණය දී ඇති විට අනෙක් ද්‍රව්‍ය වලට අදාළ ප්‍රමාණ සෙවීම අනෙක් ද්‍රව්‍ය වලට අදාළ ප්‍රමාණ සෙවීම ලියන්න එක්තරා නගරයක නැත්තං කොළඹ නගරයේ ජීවත්වන සිංහල දෙමළ හා මුස්ලිම් ජනවර්ග අතර අනුපාතය සිංහල දෙමළ මුස්ලිම් ජනවර්ග අතර අනුපාතය හයනු තුන අනු පහවේ හයානු තුනානු හතරවේ හයානු තුන අනු හතරවේ ඔයගොල්ලන් ගාන ලියා ගන්න හයානු තුනානු හතරවේ දෙමළ ජනගහනය 72000ක් නම් සිංහල හා මුස්ලිම් සිංහල හා මුස්ලිම් ජනගහන සොයා මුළු ජනගහනයද සොයන්න right පිළිතුරු ඊට පස්සේ මේ විදිහට ලියා ගන්න සිංහල දෙමළ මුස්ලිම් දැන් මේක කියනවා පොඩ්ඩක් මේක ලියනකොට පුතේ ඈත් කරලා ලියන්න වෙයි ඈ
72,000යි. කොළඹ නගරයේ 72,000 ජීවත් වෙනවා. තමිල් අය ආනවා සිංහල සහ මුස්ලිම් ජනගහනය. ඒ වගේම මුළු ජනගහනයත් හොයන්න කියනවා. එතකොට සිංහල කට්ටියයි දෙමළ ප්‍රමාණයයි මුස්ලිම් ජනගහනය හොයාගත්ත නම් ඒ තුන එකතු කරා නම් අපිට මුළු ජනගහනය හොයාගන්න පුළුවන්. රයිට්. එහෙනම් තුන යටින් ඒ කියන්නේ දෙමළ ජනගහනයට ලියා ගන්න 72,000 ලියාගත්තද? දැන් කල්පනා කරන්න මේ තුනට මොකක් වෙලාද 72,000 හම්බෙන්නේ කොහමද? ඕනනම් 72,000 බෙදන්න තුනෙන් අපිට පේනවා 24,000න් ගුණ වෙලා තමයි 72,000 හම්බෙන්නේ. අන්න එහෙනම් 6ත් ගුණ කරන්න 24,000න් 6ත් ගුණ කරන්න 24,000න් ඒ වගේම මුස්ලිම් ජනගහනයත් ගුණ කරන්න 24,000න් ගුණ කරලා උත්තර ගන්න බලන්න. ගුණ කරලා උත්තර ගන්න. රයිට් කිය දෙන්නේ 6 වරක් බිඳුවයි 6 වරක් බිඳුවයි 6 වරක් බිඳුවයි 6 වරක් අතර 24යි දෙකක් ඉතුරුයි 12යි 2යි 14යි. ඒක උත්තරයක් අහනින්ද එක ඉරක් ඇඳ ගන්න. 4 වරක් බිඳුවයි 4 වරක් බිඳුවයි 4 වරක් බිඳුවයි 4 වරක් අතර 16 එකක් ඉතුරුයි 96,000යි. අනේ යට ලියන්නේ මේ නිසා සිංහල ජනගහනය සමානයි 1,44,000යි. එම නිසා මුස්ලිම් ජනගහනය 96,000යි. 96,000යි. ආයෙ ලියන්නේ එම නිසා මුළු ජනගහනය එම නිසා මුළු ජනගහනය 1,44,000යි 72,000යි 96,000යි. එකක් ඉතුරුයි 9යි 10යි 14යි 21යි දෙකක් ඉතුරුයි 1යි 2යි 3යි. අන උත්තරේ නම් 3,12,000යි. රයිට්. එහෙනම් ඔයගොල්ලන් 21යි 3යි 21යි 4 මේ අභ්‍යාස 4ම හදන්න පුතේ. අභ්‍යාස 4ම හදන්න මම ඔයගොල්ලන්ට ඊළඟ සතියේ බ්‍රහස්පතින්දා උදේ මේ අභ්‍යාස 4ම පිළිතුරු ලැබෙන්න සලස්වන්නම්. ඔයගොල්ලන් හරි දාගන්න අඩුපාඩු හදාගන්න. මම ආයි කියනවා මේ අවස්ථාවේ ඕගොල්ලන්ගේ ගුරුවරයා ඕගොල්ලන්ම තමයි. හරිද? ඉතින් ඒකින්ද අම්මලාගේ උදව් ඇතිව තව කවුරු හරි අයියලා අක්කලා ඉන්නවා ඒගොල්ලන්ගේ උදව් ඇතිව මේ ගණිතය කියන විෂය කොටස කරගෙන යන්න. එතකොට මේක
තව අවුරුද්දක් දෙකක් ගිහලා එකපාරට ඔලුවට දාන්න ගියාට දාන්න බෑ. හරිද? මේක ටිකෙන් ටික ඔලුවට යන්න ඕනේ. ඉතින් ඒකින්ද මේ වැඩේ සාර්ථකත්වයේ තියෙන්නේ මගේ අතේ නෙවෙයි ඔබගේ අතේ. එතකොට ඔයගොල්ලෝ උත්සාහ කරන්න මොකක් හරි කරලා මොනවා හරි කළා මං උත්තර එවන්න කලින් මේ ගණන් ටික හදන්න පුළුවන්. අච්චු පොතේ උදාහරණ තියෙනවා. හැබැයි අච්චු පොතේ ක්‍රමයට නෙවෙයි මං හැදුවේ ඊට වැඩි ඉතාම සරලව. ඕන කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් වෙන විදියට ඕ ලෙවල් විභාගෙදී ලකුණු ලැබෙන කිසි ගැල්ලුවක් කරගන්න එපා. හරිද? අච්චු පොතේ ක්‍රමය එහෙම කියලා නැහැ. ගණිතයට අනුකූල නම් එච්චරයි. හරිද? හැබැයි පිළිවෙලට හදන්න ඕන. රයිට්. එහෙනම් සියලු දිනාටම ආයි බෝවන් අභ්‍යාස ටික කරලා තියන්න.